ආයුබෝවන් ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ tabletreats YouTube channel එකත් එක්ක මම අද ඔයාලට කියලා දෙන්න හදන්නේ ටිකක් විශේෂ රෙසිපි එකක්. ඒ තමයි අපි කවුරුත් කන්න කැමති පාන් වලින් කොත්තු හදාගන්න විදිහ. අපි බලමු ඒකට අවශ්‍ය වෙන ද්‍රව්‍ය මොනවද කියලා. පෙති පාන්, සිහින්ව කපාගත් කැරට්, සිහින්ව කපාගත් ලීක්ස්, කුඩාවට කපා බැදගත් කුකුල් මස්, තලාගත් සුදු ලූණු, තලාගත් ඉඟුරු, සිහින්ව කපාගත් බී ලූණු, අවශ්‍ය ප්‍රමාණයට ගම්මිරිස්, අවශ්‍ය ප්‍රමාණයට ලුණු, අවශ්‍ය ප්‍රමාණයට කෑලි මිරිස්, කරපිංචා, රම්පේ, පොල් තෙල්. මුලින්ම මම පෙති පාන් ටික අරගෙන මේ විදිහට වාටි කපා ගන්නවා. වාටි ටික කොත්තු එකට එකතු කරාට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ වුණාට වාටි ටිකක් ඝනකම නිසා මම අද අයින් කර ගන්නවා. වාටි කපාගත්ත පාන් මේ විදිහට කොටු හැඩයට කපා ගන්න ඕනේ. මම අද අරගෙන තියෙන්නේ පාන් පෙති 7ක විතර ප්‍රමාණයක්. ඔයාලට අවශ්‍ය ප්‍රමාණයක් කොත්තු හදන්න පාවිච්චි කරන්න පුළුවන්. ඊට පස්සේ මම පෑන් එකක් ලිපේ තියලා ඒකට තෙල් මේස හැඳි 2ක විතර ප්‍රමාණයක් එකතු කර ගන්නවා. තෙල් ටික ටිකක් රත් වුණාට පස්සේ මම ඒකටම තලාගත් ඉඟුරු ටික ඒ වගේම තලාගත් සුදු ලූණු ටිකත් එකතු කරලා රන්වන් පැහැවෙනකම් බැදෙන්න අරිනවා. ඉඟුරු ටික සහ සුදු ලූණු ටික මේ වගේ රත්තරන් පාට වුණාට පස්සේ මම ඒකටම බී ලූණු ටිකත් එකතු කර ගන්නවා. බී ලූණු එකතු කරලා ආපහු මේ වගේ හොඳට කලවම් කර ගන්නවා. ඊට පස්සේ මම ඒකටම කරපිංචා ඒ වගේම රම්පෙත් එකතු කර ගන්නවා. ඊට පස්සේ මේ ටික හොඳට තෙම්පරාදු කර ගන්න ඕනේ. රම්පේ කරපිංචා ටිකත් හොඳට බැදුනට පස්සේ මම ඒකටම අවශ්‍ය ප්‍රමාණයට ලුණු ටිකක් එකතු කර ගන්නවා. ඒ වගේම අවශ්‍ය ප්‍රමාණයට ගම්මිරිසුත් ඒකටම එකතු කර ගන්නවා. ඒ වගේම කෑලි මිරිසුත් ඒකටම එකතු කර ගන්නවා. ඊට පස්සේ තව සැරයක් මේ ටික හොඳින් කලවම් කර ගන්න ඕනේ. ඊට පස්සේ මම ඒකටම බැදගත්ත චිකන් ටිකත් එකතු කර ගන්නවා. ඒ වගේම මම හීනියට කපාගත්ත කැරට් ටිකත් ඒකටම එකතු කර ගන්නවා. ඔයාලා මතක තියාගන්න ඕනේ අපි මේ වෙලාවේ ලීක්ස් එකතු කරන්නේ නැහැ. මොකද ලීක්ස් වල වතුර ගතියක් තියෙන නිසා ගොඩක් වෙලා ලිපේ තිබ්බොත් ලීක්ස් ටික මැලවෙන්න බලනවා. ඒ වගේම ලස්සන කොළ පාටට තියෙන්නෙත් නැහැ. ඒක නිසා මම ලීක්ස් ටික පස්සේ තමයි එකතු කරගන්නේ. දැන් මම කලින් කොටු කපාගත්ත පාන් ටිකත් ඒකටම එකතු කර ගන්නවා. මේ වෙලාවේ තමයි මම ලීක්ස් ටිකත් එකතු කරගන්නේ. මේ සේරම එකතු කරලා හොඳින් කලවම් කරගන්න ඕනේ. ඉතින් ඔයාලටත් පුළුවන් හැමදාම එකම විදිහට පාන් කන්නේ නැතුව
මේ වගේ වෙනස් විදියට කොත්තුවක් හදලා බලන්න. මේ කියන්නේ මම ගෙදරදීම රසකාරක මුකුත්ම පාවිච්චි කරන්නේ නැතුව හදාගත්ත බ්‍රෙඩ් කොට්ටු. ඉතින් ඔයාලත් මගේ මේ රෙසිපි එකට කැමති නම් මගේ වීඩියෝස් වලට ලයික් කරන්න, ඒ වගේම කමෙන්ට් කරන්න. තවත් ඉස්සරහට මේ වගේ අලුත් වීඩියෝස් බලන්න කැමති නම් අපේ channel එක subscribe කරලා bell icon එක click කරන්න.